උත්තර දෙන්න පුළුවන්ද? ප්‍රශ්නේ මේකයි. දන්න අය අත පාවිච්චි කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. මොකද්ද? නිකන් හිතලා බලන්න. හිතාගන්න. ඔයා මොනවද කරන්නේ? මම ආපි ගොවියෙක් වැඩ කරන්නේ. ආපි ගොවියෙක් වැඩ. ආපි ගොවියෙක් වැඩ කරන්නේ. ඔයා හැමදාම කරනවා. ආපි ගොවියෙකුට ඇවිල්ලා හැමදාම කරනවා. මොකද්ද? වැඩ කරනවා. නෑ නෑ. එහෙනම් මං හිතන්නේ දැන් ඔයා දැන් ආපි ගොවියගේ ඇඟිල්ල පාවිච්චි කරනවද කොහෙද? Hello hi friends, ඉතින් කොහොමද හැමෝටම? අද අපි ජනතාවගෙන් අමුතු ප්‍රශ්නයක් අහන්න හදන්නේ. මේ ප්‍රශ්නේ තමයි දන්න අය අත පාවිච්චි කරනවා, බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. මොකද්ද කියන එක තමයි ප්‍රශ්නේ. දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම උත්තරේ කමෙන්ට් එකේ දාන්න, මං දැනගන්නම්. යා. දන්න අය අත පාවිච්චි කරනවා, බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. මොකද්ද? ප්‍රශ්නේ පැහැදිලිද? දන්න අය අත පාවිච්චි කරනවා, බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. බෑ. මොකද්ද නම? දිනේෂා. දිනේෂා. උත්තර දීලා යන්න. ඇයි? නංගි ප්‍රශ්නයක් අහන්නම් උත්තර දෙන්න බලන්න. දන්න අය අත පාවිච්චි කරනවා, බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. සෝපු. හ්ම්? සෝපුද? නෑ. දන්න අය අත පාවිච්චි කරලා කරන දෙයක් මේක. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා තමයි කරන්නේ. මොකද්ද මේ කරන්නේ? බෑ. බෑ. අමාරුයි. ඔව්. මොකද්ද නම? තිලකරත්න. තිලකරත්න. ඔව්. නංගි ප්‍රශ්නයක් අහනවා උත්තර දෙන්න පුළුවන්ද? මේ නංගිලා බයයිනේ. ප්‍රශ්නයක් අහනවා උත්තර දීලා යන්න බලන්න. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද? දන්න අය දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද මේ කරන්නේ? දන්නේ නෑ. හිතාගන්න බෑ. ඈ? ඔයා දන්නවද? නෑ. මොකද්ද නම ඔයාගේ? ගනිදු. ඈ? ගනිදු. ගනිදු. ඔයාගේ නම මොකද්ද? හිරුනි. හිරුනි. ඔයාගේ? පුෂ්පා. පුෂ්පා. මලක්. ප්‍රශ්නයක් අහනවා උත්තර දෙන්න පුළුවන්ද? බෑ. ප්‍රශ්නේ මේකයි. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද? මෙයත් කරනවා. ඔයත් කරනවා. ගොඩක් කරන්නේ මෙයා. මොකද්ද? මෙහි බලන්න, මෙහෙ නංගි ඇයි? දන්නේ නෑ. අක්කේ ප්‍රශ්නයක් අහනවා උත්තර දුන්නොත් වඩේ අරන් දෙනවා රුපියල් 50ක. ට්‍රයි කරලා බලනවද? කියන්නේ නෑනේ බය වෙලා දුවනවා. මේ ප්‍රශ්නයක් අහනවා උත්තර දෙනවද? දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද මේ ක්‍රියාව? මතකේ තියෙනවා. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. ටෝච් එක නෙමෙයි. ඈ? ටෝච් එක එහෙම නෙමෙයි. නෑ ටෝච් එක නෙමෙයි. ටෝච් එක ඇවිල්ලා ඒක වෙනයි. බෑ. මතක නෑ නේ ඇත්තටම අහලා තියෙනවා මං ඕක. අහලා තියෙනවා. ඔයා අහලා තියෙන්නේ තියෙන අය ඒකෙන් කරගන්නවා නැති අය ඇඟිල්ලෙන් කරගන්නවා. ඒකද? ඒකත් අහලා තියෙනවා. ඒක දත් බුරුසුව. තියෙන අය ඒකෙන් කරගන්නවා නැති අය ඇඟිල්ලෙන් කරගන්නවා දත් බුරුසුව. මං අහන්නේ ඒක නෙමෙයි. දන්න අය අත පාවිච්චි කරලා කරනවා බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. දැන් දත් මදින එක නෙමෙයි. නෑ නෑ. බෑ. මොකද නම ඔයාගේ? ශිරෝමාලා. ඈ? ශිරෝමාලා. ශිරෝමාලා. අයියේ ප්‍රශ්නයක් අහනවා උත්තර දෙන්න පුළුවන්ද? දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද මේ කරන්නේ? ඈ? නිකන් හිතලා බලන්න. ඔයා මොනවද කරන්නේ? මම මම ස්පෝර්ට් කරන්නේ. ඈ? ස්පෝර්ට්ස් කරන්නේ. ස්පෝර්ට්ස් කරන්නේ. ඔයා හැමදාම කරනවා. එන්නේ ඒක වන්ට ඔළුවට. එන්නේ නෑ. ප්‍රශ්නේ මේකයි. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරන ක්‍රියාව මොකද්ද? දන්න අය අත පාවිච්චි කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. මොකද්ද මේ කරන්නේ? මීටර නම් ඔයත් කරනවා. මල්ලිත් කරනවා. අයියත් කරනවා. අනේ අයියා අපි නම් අහන්න ඕනේ. බලන්න පොඩ්ඩක් කල්පනා කරලා. කල්පනා කරලා බලන්න. මල්ලි නම් මල්ලි ඉස්කෝලේ යනවද? එහෙනම් හැමදාම කරනවා ඔයා. හ්ම්? අස්සන් කරනවා. දන්න අය අතින් ලියන්නේ. බැරි අය මොනවද කරන්නේ? මිස් ප්‍රශ්නයක් අහනවා. උත්තර දෙන්න බලන්න දෙන්නම. මොකද අනේ? දන්න අය අත පාවිච්චි කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරනවා. මොකද්ද මේ? දන්න අය අස්සන අස්සන. සුපිරි, very good. මගේ channel එක බලන්න. මොකද්ද නම? මානෙල්. මාලනි. මානෙල්. මානෙල්. ඔව්. මානෙල් මලක්ද? හරි, thank you. ප්‍රශ්නයක් අහනවා. උත්තර දීලා යන්න බලන්න. මොකද්ද? දන්න අය අත පාවිච්චි කරලා කරන දෙයක්. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරන දෙයක්. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද මේ? ඈ? අස්සනද? Very good, සුපිරි. ඒක තමයි. මොකද්ද නම ඔයාගේ? ඉනෝකා. ඉනෝකා. ප්‍රශ්නේ මේකයි. දන්න අය අත පාවිච්චි කරලා කරන දෙයක්. නොදන්න අය ඇඟිල්ල පාවිච්චි කරලා කරන දෙයක්. මොකද්ද? දන්නේ නෑ. දන්න අය අත පාවිච්චි කරලා කරනවා. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරනවා. මොකද්ද ඒ කරන්නේ? දන්න අය අත පාවිච්චි කරලා කරන දෙයක්. බැරි අය ඇඟිල්ල පාවිච්චි කරලා කරන දෙයක්. බැරි අය ඇඟිල්ල බ්‍රේල් බ්‍රේල් එකද? ආ නෑ. දන්න අය දන්න අය අතින් කරනවා. බැරි අය ඇඟිල්ලෙන් කරනවා. මොනවද කරන්නේ? අයිඩියා එක එන්නෙම නෑ. මහත්තයා මොනවද කරන්නේ? මං ව්‍යාපාර. ව්‍යාපාර කරන්නේ. සාමාන්‍යයෙන් තනියමද නැත්නම් වෙන තනියම තනියම තනියම. තනියම කරන්නේ නේ? ඔව්. ඔයා ළඟ වැඩ කරන කවුරු හරි ඉන්නවද? ගොඩක් ඉන්නවා. එයාලා කරනවා එහෙනම් හැමදාම. ඔයත් කරනවා? වැඩ කරන එකද? නෑ. බෑ. Talk with Chanu. Talk with Chanu. Talk with Chanu. Yes. Talk with Chanu. Talk with Chanu. Yes. Talk with Chanu. Talk with Chanu. Yes.